දොම්නස සන්තාපය හමුවේ සිහිවේ සිහිවේ අම්මා කරුණා ගුණයේ සාරය සොයලා නිම කළ පිළිරුව අම්මා. සොම්නස හෝ සන්තාපය හමුවේ සිහිවේ සිහිවේ අම්මා. කරුණා ගුණයේ සාරය සොයලා නිම කළ පිළිරුව අම්මා. පාවෙන සුළඟේ සිසිලස මවමින් පාවෙන සුළඟේ. ඔයගෙන් තව එකක් ඇහුවේ මොකද දන්නවද? මේ ගීතය ඇත්තටම අමාරුයි මේ ගීතේ ගායනා කිරීමට. මං කියන්නේ ගීතය ඉතා හොඳ ගීතයක්, ඉතා හොඳ තේමාවක් ඔස්සේ ගයපු ගීතයක්. මේ ගීතයේ ලොකු ස්වර පරාසයක් තියෙනවා. ඉතින් මට හිතුණා මේ පුංචි දුවට ඒ ස්වර පරාසයේ එහා මෙහා යන්න ගියාම ටිකක් අමාරුයි කියලා. මොකද මෙහා මන්ද්‍ර ස්වර ගොඩක් ඇසුරු කරන ගමන්ම උච්ච සප්තකයේ ටිකක් ඉහළට ස්වරවලට මෙම ගීතේ ගමන් කරනවා. ඉතින් මේ පුංචි වයසට මේ ගායනා කිරීම ටිකක් අසීරු තමයි. ඒකයි මම වෙන ගීතයක් ඇහුවේ. කොහොම වුණත් ඔයා මේ ගීතේ තෝරගත්ත එක මේ මම ගොඩක් සන්තෝෂ වෙනවා. මෙවැනි ගීත අහනවා කියන්නේ හොඳ රසඥතාවයක් ඇති කරගන්න හැකි වෙනවා කියන එක තමයි මගේ විශ්වාසය. මම ඉතින් දුවට සුබ පතනවා ඉදිරියට යන්න කියලා. බෝනික්කෙක් වගේ ලස්සනටම ලස්සනට ඇඳගෙන චූටි දුවෙක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. අපිට චූටි දුවගේ නම කියමු. නදුනි සංදීපා. නදුනි සංදීපා හරි ආඩම්බරෙන් ඉන්නවා. ලස්සනට සින්දුව කියලා වගේ නේද? ඔව්. ඔව්, එහෙනම් ලස්සනට කියපු සින්දුවේ අපිට ලස්සනට චූටි කෑල්ලක් කියලා පෙන්වන්න ඕනේ. සොම්නස හෝ සන්තාපය හමුවේ සිහිවේ සිහිවේ අම්මා කරුණා ගුණයේ සාරය සොයලා නිම කළ පිළිරුව අම්මා. හොඳයි, එහෙනම් අපි ඒ ආදරණීය දියණියටත් සුබ පතන අතරතුරේ මීළඟ තරඟකරුවා හා සම්බන්ධ වෙන්නට අපි මීළඟට සූදානම්.